ආයිබෝවන් දරුවනේ ව්‍යාපාරාධ්‍යයනයේ විෂය නිර්දේශය යටතේ අපිට નિયમિત අවසාන ඒකකය පිළිබඳව සාකච්ඡා කරන්න තමයි මම අද බලාපොරොත්තු වෙන්නේ. විශේෂයෙන්ම ව්‍යාපාරාධ්‍යයනයේ විෂය නිර්දේශයේ 13 වෙනි ශ්‍රේණියේදී අපි කළමනාකරණ ක්ෂේත්‍ර කීපයක් ව්‍යාපාර කළමනාකරණය, මෙහෙයුම් කළමනාකරණය, අලෙවි කළමනාකරණය, මූල්‍ය කළමනාකරණය ආදී ශේෂ්ත්‍ර කීපයක් සාකච්ඡා කරනවා. ඒතර ඒ ශේෂ්ත්‍ර වලින් ලබාගත් කළමනාකරණ දැනුම උපයෝගී කරගෙන අපට පුළුවන්කම තියෙනවා ව්‍යාපාර සැලැස්මක් පිළියෙල කරන්න. ඒ නිසා 18 වෙනි නිපුණතාවයේ පැහැදිලි කරන්නේ ව්‍යාපාර ආරම්භ කිරීම සඳහා ව්‍යාපාර සැලැස්මක් පිළියෙල කරන්නේ කොහොමද කියන එක. එතකොට මේකෙදී අපි මේ නිපුණතා මට්ටමේදී ව්‍යාපාර සැලැස්මක මූලික අංග විමසමින් ව්‍යාපාර අදහසට උචිත ව්‍යාපාර සැලැස්මක් පිළියෙල කිරීම සූදානම ප්‍රදර්ශනය කරනවා. එතකොට මුලින්ම අපි බලන්නට අවශ්‍ය කරනවා මේ ඒකකය මේ කොටස සාකච්ඡා කරලා අපිට මොන වගේ ප්‍රතිඵල ඉගෙනුම් ඵලද ලබා ගන්න පුළුවන්. ව්‍යාපාර අදහස පැහැදිලි කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ව්‍යාපාර අදහසක් තෝරා ගැනීමේදී සලකා බැලිය යුතු සාධක, සාර්ව හා සූක්ෂම සාධක පැහැදිලි කරගන්න පුළුවන්. ඒ වගේම ව්‍යාපාර සැලැස්ම යන්න මොකක්ද කියන එක හඳුනා ගන්න. ව්‍යාපාර සැලැස්මක් පිළියෙල කිරීමේදී සැලකිලිමත් විය යුතු කරුණු හඳුනා ගන්නත් ව්‍යාපාර සැලැස්මක ඇතුළත් කළ යුතු අංග මොනවද කියන එකත් අපිට දැනගන්න පුළුවන්කම තියෙනවා. ඒතර දැන් ව්‍යාපාර අදහසක් කියන්නේ මොකක්ද? දැන් අපි 12 වෙනි ශ්‍රේණියේ ව්‍යවසායකත්ව පාඩම යටතේ මේක සාකච්ඡා කරලා තිනවා. පුද්ගලයෙකු හෝ සංවිධානයක හෝ අවශ්‍යතාවක් හෝ උවමනාවක් ඉටු කළ හැකි නිෂ්පාදිතයක් පිළිබඳ ව්‍යවසායකයා තුළ ඇතිවන සිතුවිල්ල තමයි අපි කියන්නේ ව්‍යාපාර අදහසක්. සරලව ගත්තොත් අපි දන්නවා වෙළඳපොලේ තියෙනවා පුද්ගලයන්ගේ ආයතන සංවිධානවල තෘප්ත නොවූ අවශ්‍යතා. මේ තෘප්ත නොවෙච්ච අවශ්‍යතාවයන් අපිට තෘප්තිමත් කරන්නට යම්කිසි අදහසක් පහළ වෙනවා නම් නිෂ්පාදිතයක් පිළිබඳව අන්නේ සිතුවිල්ල තමයි අපි කියන්නේ ව්‍යාපාර අදහස. ඒතර ව්‍යාපාර අදහසක් අපිට පුළුවන් සාර්ව හා සූක්ෂම විශ්ලේෂණයක් තුලින් ව්‍යාපාර අවස්ථාවක් තීරණය කරන්න. අර ඇතිවෙච්ච අදහස බිස්නස් ඔපචුනිටි එකක් ව්‍යාපාර අවස්ථාවක් කරගන්න පුළුවන්. එතකොට මොකක්ද මේ පරිසර විශ්ලේෂණයේ සූක්ෂම හා සාර්ව විශ්ලේෂණය කියන්නේ? අපි ඇත්තටම ව්‍යාපාර අධ්‍යයනයේ විෂය නිර්දේශයේ පළවෙනි ඒකකයේදී අපි ව්‍යාපාර පදනම හා පරිසරය ගැන සාකච්ඡා. ඒ දැනුම ඔබ දරුවන්ට දැන් තියෙනවා. එතකොට ඒ පරිසර සාධක විශේෂයෙන්ම අපි බෙදලා ගන්නවා අභ්‍යන්තර පරිසරය, බාහිර පරිසරය කියලානේ. ඒතර මේ අභ්‍යන්තර පරිසරයත් අර බාහිර පරිසරයේ තියෙන ආසන්න පරිසරයත් එකතු වුණාම අපි ඒකට කියනවා සූක්ෂම පරිසරය කියලා. ඒතර මේ සූක්ෂම පරිසරයේ තියෙනවා සේවකයෝ ඉන්නවා, කළමනාකරුවෝ ඉන්නවා, සංවිධාන සංස්කෘතිය, අභ්‍යන්තර සාධක. ඊළඟට සැපයුම්කරුවෝ, තරඟකරුවෝ, ගනුදෙනුකරුවෝ, ආසන්න පරිසර සාධක. ඒතකොට මෙන්න මේ සාධක විශ්ලේෂණය කරාම අපිට සූක්ෂම විශ්ලේෂණය අඳුන ගන්න පුළුවන්. ඊළඟට සාර්ව විශ්ලේෂණයට ගියාම ආර්ථික, ප්‍රජා, සංස්කෘතික, සමාජ, දේශපාලන පරිසර. ඒතකොට මේ බලන්න සමස්ත පරිසරයේම විශ්ලේෂණය කළා ශක්තියින්, දුර්වලතා, අවස්ථා, තර්ජන තුලින් අපිට හොඳ ව්‍යාපාර අවස්ථාවක් නිර්මාණය කරගන්න හැකියාව ලැබෙනවා. ඊළඟට අපි සාකච්ඡා කරමු දයාබර දුවේ පුතේ මොකද්ද ව්‍යාපාර සැලැස්මක්? දැන් කළමනාකරණයේදී අපි සැලසුම් කරණය ගැන කතා කරලා තිනවා. ව්‍යාපාරයක අරමුණු හා පරමාර්ථද ඒවා ළඟා කරගන්නා ක්‍රමෝපායන් විස්තර කෙරෙන ලේඛනයට අපි කියන්නේ ව්‍යාපාර සැලැස්මක්. අපි ව්‍යාපාර සැලැස්මේදී කරන්නේ අපේ අරමුණු පරමාර්ථ ස්ථාපිත කරලා ඒවා ළඟා කරගන්නේ කොහොමද කියන එක අපි තීරණය කරනවා. ඒ සඳහා මොනවද අවශ්‍ය කරන ක්‍රමෝපායන්? ඒවා විස්තර කරලා අපි ලේඛනයක් හැටියට සැලැස්ම ඉදිරිපත් කරන්න ඕන. ඒතර මේ සැලැස්ම අර අපි මුලින් පිහිටවාගත්
තෝරගත්ත ව්‍යාපාර අදහසට යන ගමන් මඟ දැක්වෙන මාර්ගසිතියමක්. පාත් එක අපි අර තෝරගත්ත අපේ අර ඇතිවෙච්ච ව්‍යාපාර අදහසට අපිට ගමන් කරන්න සාර්ථකව පුළුවන්කම තියෙනවා හොඳ ව්‍යාපාර සැලැස්මක් අපි සකස් කර ගත්තොත්. එතකොට මේ ව්‍යාපාර සැලැස්මක් හැදුවම මොකද්ද තියෙන වැදගත්කම? ව්‍යාපාරයේ අනාගතයේ යා යුත්තේ කොතනද යන්න පෙන්눔 කරනවා. දැන් අපි කලිනුත් සාකච්ඡා කරයි ගැන ව්‍යාපාරයේ කොතනටද යන්න ඕන? ව්‍යාපාරයේ යා යුතු තැන මාර්ගසිතියමක් කිව්වනේ. ඒතකොට ඒ යා යුතු තැන අපිට පැහැදිලිව පෙන්නනවා. ඊළඟට ව්‍යාපාරයේ ඇල්ම ඇති පාර්ශවයන්ට ව්‍යාපාරය පිළිබඳ අවබෝධයක් ලබා දීම. දැන් ඇල්ම ඇති පාර්ශව නැත්තම් උනන්දුවක් දක්වන පාර්ශව විවිධ හේතු නිසා ව්‍යාපාරය පිළිබඳ උනන්දුව දක්වනවා. ඒතර ඒ අය බලාපොරොත්තු වන තොරතුරු ඒ අය බලාපොරොත්තු වන දේවල් මේ සැලැස්මෙන් අපිට දෙන්න පුළුවන්. ඊළඟට ව්‍යාපාරයට අවශ්‍ය මූල්‍ය පහසුකම් මේක තමයි ඉතාල වැදගත්. දැන් අපි බැංකු මූල්‍ය ආයතන ගිහිල්ලා මූල්‍ය සම්පාදනය කරගන්න ගියාම මේගොල්ලන් අපේ බිස්නස් ප්ලෑන් එක ඉල්ලනවා. අපිට ලේසියෙන්ම මේ සැලැස්ම ඉදිරිපත් කරලා මූල්‍ය සම්පාදනය කරගන්න පුළුවන්. ඊළඟට ව්‍යාපාරයට අවශ්‍ය සම්පත් හඳුනා ගන්න. දැන් අපේ සැලැස්මේ තියෙන ක්‍රියාකාරකම් ඒවට අවශ්‍ය සම්පත් මොනවද කියලා අපිට මේකෙදි හඳුනා ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි අපිට තියෙන සම්පත් අපිට කාර්යක්ෂමව හා සඵලදායී ලෙස භාවිතා කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි අනාගත ව්‍යාපාර කටයුතු අපිට මනා ලෙස ක්‍රමානුකූලව කළමනාකරණයකින් යුතුව සංවිධානය කරගන්න මේ සැලැස්ම වඩාත් වැදගත් වෙනවා. ඒ වගේම තමයි ව්‍යාපාරයේ කාර්ය සාධනය ඇගීම. ඒ සඳහා මේ සැලැස්ම ප්‍රයෝජනෙට ගන්න පුළුවන්. දැන් කාර්ය සාධන ඉලක්කයන් අපේ සැලැස්මේ තියෙනවා. ඒතර අපිට සැලැස්මේ තියෙන ඉලක්ක වලට ළඟා වෙලාද නැද්ද කියන එක හොඳ අධ්‍යයනයක් කරන්න පුළුවන්. ඒ නිසා මෙන්න මේ වගේ විශාල වැදගත්කම් කීපයක් මේ ව්‍යාපාර සැලැස්මක අන්තර්ගත වෙනවා. ඊළඟට ව්‍යාපාර සැලැස්මක් සකස් කිරීමේදී සැලකිලිමත් විය යුතු කරුණු පිළිබඳව අපි එකින් එක සාකච්ඡා කරමු. ප්‍රධාන එකක් තමයි මේ පැහැදිලිම ෆෝකස් එක කියන්නේ දැන් ඇත්තටම ව්‍යාපාරයක් කරන්න යන එක්කෙනා තමන් කවුද කියන එක දැනගන්න ඕනේ. ඒත් තමන් කවුද? ඔබ කවුද කියන එක ඔබ ඉදිරිපත් කරන නිෂ්පාදිතය මොකද්ද? මේ ව්‍යාපාරය ආරම්භ කරන්නේ කොහොමද? මේක වර්ධනය කරන්නේ කොහොමද? මේ පිළිබඳව සැලකිලිමත් වෙලා ඕන අපි සැලැස්මක් පිළියෙල කරන්න. දෙවනුව ගනුදෙනුකරුවෝ කවුද අපේ කස්ටමර්ස්ලා? ඉලක්ක ගනුදෙනුකරුවෝ කවුරුන්ද? ඒ ඉලක්ක ගනුදෙනුකරුවන්ට දැන් ළඟා වෙන්නේ කොහොමද? දැන් ඕනම ව්‍යාපාරයක පදනම වෙන්නේ ව්‍යාපාරයේ ගනුදෙනුකරුවෝ. ගනුදෙනුකරුවෝ නැතුව ව්‍යාපාරයක් තියෙන්න බෑනේ. එහෙනම් කාටද අපේ නිෂ්පාදිත ඉදිරිපත් කරන්නේ? අපි අපේ ගනුදෙනුකරුවෝ වෙත අපි කොහොමද ළඟා වෙන්නේ? ඒක මේ ව්‍යාපාර සැලැස්ම තුල පැහැදිලිව තියෙනවා. ඊළඟට තෙවනුව අපිට කතා කරන්න පුළුවන් ඉලක්ක. ප්‍රධාන ඉලක්කය මොකක්ද? ඒවා ළඟා කරගන්නේ කොහොමද? ඒ වගේම ඒ ඉලක්ක ළඟා වුණාද කියලා ඇගීමකුත් තියෙන්න ඕනේ. ඒක ඉතා වැදගත්. මේ ඉලක්ක පිළිබඳ සැලකිලිමත් වෙන්න ඕනේ සැලැස්ම පිළියෙල කරන්න ඉස්සෙල්ලා. ඒ වගේම අපි විශේෂයෙන්ම ඉතාම වැදගත් දෙයක් තමයි අවශ්‍ය මූල්‍ය සම්පත්. මූල්‍ය සම්පත් පිළිබඳ කලින් තීරණය කරන්න. අපි දන්න ඕනම ව්‍යාපාරයක් කරන්න ඉස්සෙල්ලා අපිට අවශ්‍ය කරන්නේ ප්‍රධාන දේ තමයි මූල්‍ය සම්පත්. ඒ මූල්‍ය සම්පත් අපේ සැලැස්ම සකස් කරන්න ඉස්සෙල්ලා අපි බලන්න ඕනේ කොච්චර ඕනද ඒ අවශ්‍ය මූල්‍ය සම්පත් අපි කොහොමද ලබා ගන්න කියලා. මං ඊළඟට කතා කරන්නම් දරුවනේ ඔබත් සමග මේ ව්‍යාපාර සැලැස්මක ඇතුළත් වෙන්න ඕනේ අංග. මුල් පිටුව, කව පේජ් එක, විදායක සාරාංශය, ඊළඟට ව්‍යාපාර විස්තරය, අලෙවිකරණ සැලැස්ම, මෙහෙයුම් සැලැස්ම, මානව සම්පත් සැලැස්ම, මූල්‍ය සැලැස්ම, ඊළඟට ඇමනු. එතකොට දැන් මේකෙදි විශේෂයෙන්ම මේ කොටස් පිළිබඳව අපි ඉදිරියේදී පුළුල්ව සාකච්ඡා කරන අතර දැන් මුල් පිටුව වගේව අපි දන්නවා සාමාන්‍යයෙන් ඕනම වාර්තාවක් සැලැස්මක් ඉදිරිපත් කරන මුල් පිටුවට ඒ අවශ්‍ය මූලික තොරතුරු ව්‍යාපාරයේ නම, ලිපිනයන්, ඊමේල්
ඇඩ්‍රස් තියෙනවා නම් ඒවා ව්‍යාපාරයේ දුරකථන අංක ඒවා ඔක්කොම ඇතුළත් කරලා අපිට පුළුවන් ඒ ව්‍යාපාරයේ මුල් පුටුව සකස් කරන්න. දැන් මෙතන ඔය ඇමනුම් කියලා කතා කරන්නේ දැන් අර සැලැස්ම තුල දීර්ඝව සාකච්ඡා කළ යුතු කරුණු යමක් තියෙනවා නම් අපිට සැලැස්මේ අවසානයේට ඔය වගු ප්‍රස්තාර වශයෙන් විස්තරාත්මකව දක්වන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට මේකේ පළවෙනියෙන්ම අපි ඉදිරිපත් කරන කොටස තමයි විධායක සාරාංශය එක්සිකියුටිව් සමරි එක. මොකක්ද විධායක සාරාංශය කියන්නේ? ව්‍යාපාර සැලැස්මක අන්තර්ගත මූලික කරුණු සංක්ෂිප්ත කොට දක්වන කොටස. සැලැස්ම කියවන්නාට ඒ පිළිබඳ දල අවබෝධයක් ලබා දෙන කොටස මෙයයි. මෙය සෑම විටම කෙටි හා ආකර්ශනීය විය යුතුයි. දැන් අපි දන්නවා සාමාන්‍යයෙන් පොතක් අපි කියවන්න ගියා වුණත් ඒ පොතේ තියෙනවා මූලික ඒක අන්තර්ගතයේ මූලිකව ඉස්සරහෙන් සටහන් කරලා තියෙනවා පිටුවක පෙරවදනක් හැටියට. අන්න ඒ වගේ තමයි විධායක සාරාංශය කියන්නේ අර සමස්ත ව්‍යාපාර සැලැස්මම අපි සම්පින්ඩණය කරලා දක්වනවා. එතකොට මේක කියවන්නාට ඇද ගන්න සිත් ඇද ගන්න ආකාරයට ආකර්ශනීය ලෙස ඉදිරිපත් කරන්න පුළුවන්. දැන් අපි බැංකුව වගේ මූල්‍ය ආයතනයේට ව්‍යාපාර සැලැස්ම ඉදිරිපත් කරා මේ අය ඉස්සෙල්ලා කියවන විධායක සාරාංශය. ඒතර විධායක සාරාංශය කියවල තමයි මේ සැලැස්ම අධ්‍යයනය කරනවද නැද්ද කියන ඒ නිසා අපි ඒක ඉතාම කෙටි සහ ආකර්ශනීය ලෙස ඉදිරිපත් කරන්න ඕනේ. ඊළඟ ව්‍යාපාර විස්තරය. විශේෂයෙන්ම ව්‍යාපාරය කුමක්ද? ඒ ව්‍යාපාරය සපයනු ලබන භාණ්ඩය හෝ සේවාව, ගනුදෙනුකරුවන්ට ලැබෙන ප්‍රතිලාභ, එහි සුවිශේෂත්වය අපි මේකෙදි විස්තර කරන්න ඕනේ. විශේෂයෙන්ම මේකෙදි ව්‍යාපාරයේ නම හා ලිපිනය, ව්‍යාපාරයේ පරමාර්ථ හා අරමුණු, ආධිකර්තෘවරු, සංවිධාන ව්‍යුහය, සංවිධාන ක්‍රමය, අධ්‍යක්ෂක මණ්ඩලය, භාණ්ඩ හා සේවා පිළිබඳ විස්තර ඇතුළත් වෙනවා. දැන් විශේෂයෙන්ම මම මෙතන තියෙන කරුණු දෙක තුනක් කතා කරොත් දැන් මේ භාණ්ඩ හා සේවා අපි පෙන්වන්න ඕනේ අනෙකුත් ව්‍යාපාර වලින් අපේ භාණ්ඩය හෝ සේවාව සුවිශේෂී වන ආකාරය මේ සැලැස්මේ. අපේ ආධිකර්තෘවරු කවුද මේ ව්‍යාපාරයට මුල් වෙන අය? ඒක ඉතා වැදගත් වෙනවා. මේ ව්‍යාපාරයේ සංවිධානයේ බලතල වගකීම් බෙදිලා තියෙන ඕගනයිසේෂනල් ස්ට්‍රක්චර් එක, ව්‍යුහය කොහොමද? ඩිරෙක්ටර් බෝඩ් එක කවුද මේ ඩිරෙක්ටර් බෝඩ් එකේ ඉන්නේ? දැන් සමහර වෙලාවට ප්‍රසිද්ධ නම ගිය දක්ෂ හැකියා සහිත ව්‍යාපාරිකයෝ ව්‍යවසායිකයෝ නම් මේකට මුල් වෙන්නේ. ඒක මෙතනදී අපිට වැදගත් වෙනවා විශේෂයෙන් ව්‍යාපාර සංවිධානයේට. ඊළඟට සංවිධාන ක්‍රමය අපි මේක තනි ව්‍යාපාරයද, හවුල් ව්‍යාපාරයක්ද, එහෙම නැත්නම් සමාගමක් හැටියටද පටන් ගන්න. අන්න ඒ විදිහට අපිට ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ නිසා මේ ව්‍යාපාර සැලැස්මක මූලික තොරතුරු ටික තමයි අපි මෙතනදී සාකච්ඡා කරේ. ඒතර මේකෙදී ඔබට ව්‍යාපාර අදහස කොහොමද අවස්ථාවක් බවට පත් කරගන්නේ? ඊළඟට ව්‍යාපාර සැලැස්ම කියන්නේ මොකක්ද? සැලැස්මක තියෙන වැදගත්කම සහ සැලැස්මක අඩංගු මූලිකාංග වලින් කිහිපයක් මම සාකච්ඡාවට භාජනය කරේ. දයාබර දුවේ පුතේ, අද ව්‍යාපාර අධ්‍යයනයේ විෂය යටතේ අපි මුලින් සාකච්ඡා කරපු ව්‍යාපාර සැලැස්මක් පිළියෙල කිරීමේ නිපුණතා මට්ටම යටතේ සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ අලෙවිකරණ සැලැස්ම පිළිබඳව. එතකොට ව්‍යාපාර අදහසට උචිත අලෙවිකරණ සැලැස්මක් පිළියෙල කිරීමට සූදානම් වීම තමයි අපි මෙහිදී බලාපොරොත්තු වෙන්නේ. එතකොට මේ අලෙවිකරණ සැලැස්ම කොටසේදී අපිට පුළුවන් අලෙවිකරණ සැලැස්ම හඳුනගන්න, අලෙවිකරණ සැලැස්මේ තියෙන වැදගත්කම පෙන්වලා දෙන්න. ඒ වගේම අලෙවිකරණ සැලැස්මකට අපි අන්තර්ගත කරන්න ඕනේ කරුණු මොනවද? ඒ වගේම තමයි අපිට යම් තොරතුරු ටිකක් දුන්නාම ඒ තොරතුරු ඇසුරෙන් අපිට පුළුවන්කම තියෙන්න ඕනේ අලෙවිකරණ සැලැස්මක් පිළියෙල කරන්න. මම හිතන්නේ අලෙවිකරණය පිළිබඳ ඒකකය හොඳින් අධ්‍යයනය කරලා තියෙන නිසා අපේ දුවල පුතාලට මේක ගොඩක් පහසු වෙයි. කෙසේ නමුත් අලෙවිකරණයේ පිළිබඳ මේ පවතින මූලික දැනුම මූලික කරුණු පිළිබඳව නැවත සාකච්ඡා කළ යුතු නිසා මම මේ අවස්ථාවේදී පොඩි ගීතයක් වාදනය කරන්නම්. ඒක පොඩ්ඩක් ශ්‍රවණය කරලා අපි ඊළඟට සාකච්ඡා කරමු.
මකුරන් ලොකු වැලි ගොව්වන් මේ දැන් අල්ලපු මාළු ලාබයි ගන්න කොයාලු ඉස්සන් මකුරන් ලොකු වැලි ගොව්වන් මේ දැන් අල්ලපු මාළු ලාබයි ගන්න කොයාලු මකුරන් ලොකු වැලි ගොව්වන් මේ දැන් අල්ලපු මාළු ලාබයි ගන්න කොයාලු මමන කියන්නේ බේග කේවල් කර කර ඉන්නේ ඇයි තව ඔතාලා දෙන්නට හොඳයි දැන් අපේ දුවා දරුවන්ට මේ ගීතේ ඇසුරෙන් මම පැහැදිලි කරන්න උත්සාහ කරන්නේ අලෙවිකරණයේදී අපි විශේෂයෙන් අවධාරණය කරනවා ගුණත්වය පිළිබඳව. එතකොට ඒ ගීතයේ තියුණ දෙමේ දැන් අල්ලපු මාළු ඇඟලේ වඩවනවා. ඒ වගේ ගුණත්වය පිළිබඳව හංගවනවා. ඊළඟට මීල බලන්න සාධාරණ මිලක් සුළු ලාභයක් තියාගෙන තමයි ඔහු ඒ මාළු අලෙවි කරන්නේ. ඊළඟට ප්‍රවර්ධන උපකරණයක් හැටියට අපිට කතා කරන්න පුළුවන් පෞද්ගලික අලෙවිය. දැන් විශේෂයෙන්ම ඍජු අලෙවිකරණයේ පෞද්ගලික අලෙවිය. ඒ වගේම තමයි මෙයාගේ පාරිභෝගික පිරිසට එයා ළඟා වෙන්නේ කොහොමද? භාණ්ඩ හා සේවා මිලදී ගැනීමේ තියෙන හැකියාව පුරුදු. දැන් අර කියනවනේ නේද? හෙට්ටු කරනවා කියන කේවල් කරනවා කියන්නේ ඒ වගේ අලෙවිකරණය තුළ අපි බලාපොරොත්තු වෙන්න ඕනේ අපේ ඉලක්ක වෙළඳපළට ගිහිල්ලා ඒ ඉලක්ක වෙළඳපළ රඳවගෙන ඉලක්ක වෙළඳපළ තුළ අපි කොහොමද අපේ නිෂ්පාදිතය අලෙවි කරගන්න හොඳ වෙළඳපළක් නිර්මාණය කරගන්න කියන එක. හොඳයි. ඊළඟට අපිට කතා කරන්න තියෙනවා අලෙවිකරණ සැලැස්ම කියන්නේ මොකක්ද? වෙළඳපළ තරඟකාරීත්වය, අලෙවි උපාය මාර්ග, විකුණුම් පුරෝකතන මෙන්න මේ තොරතුරු සවිස්තරාත්මකව දක්වන කොටස තමයි අපි කියන්නේ අලෙවිකරණ සැලැස්ම. ඒතර අලෙවිකරණ සැලැස්මක් සකස් කරාම අපිට තියෙන ප්‍රධාන වැදගත්කම් දෙකක් තියෙනවා. එකක් තමයි නිෂ්පාදිතය සඳහා ප්‍රමාණවත් හා වර්ධනය වන වෙළඳපළක් තියෙන බව පෙන්වා දෙන. ඉතාම වැදගත්. දැන් අපි නිෂ්පාදිතයක් කරාට වැඩක් නැහැ වෙළඳපළක් නැත්තම්. ඒ වෙළඳපළ පවතින වෙළඳපළ වර්ධනය වෙන්නත් ඕනේ. ඒ තමයි ව්‍යාපාරයේ සාර්ථකත්වයේ තියෙන. ඒ වගේම තමයි වෙළඳපළේ තරඟකාරීත්වයට මුහුණ දීමේ හැකියාව අපිට තියෙන බව අපි පෙන්වන්න ඕනේ. ඒතර මේ අලෙවිකරණ සැලැස්මක් සකස් කරාම අපි ඒකේ අන්තර්ගත වෙන කරුණු කීපයක් තියෙනවා. කර්මාන්තය හා වෙළඳපළ විශ්ලේෂණය, අලෙවි කිරීමට අපේක්ෂිත භාණ්ඩය හෝ සේවාව, ඉලක්ක වෙළඳපළ, තරඟකාරීත්ව විශ්ලේෂණය, අපේක්ෂිත අලෙවිය, තරඟකරුවන්ගේ අලෙවි උපාය මාර්ග, ඒ වගේම යෝජිත දැන් අපි නිෂ්පාදිතයට මිල බෙදා හැරීම ප්‍රවර්ධනය මේ හැම අංශයකම උපාය මාර්ග අපි පෙන්වන්න ඕනේ. ඒ වගේම විකුණුම් පුරෝකතනයන් පෙන්වන්න ඕනේ. අලෙවි වියදම් පෙන්වන්න ඕනේ. ඒ හරහා
අපිට පුළුවන්කම තියෙනවා සාර්ථක අලෙවිකරණ සැලැස්මක් සකස් කරන්න. මොකද්ද මේ කර්මාන්තය හා වෙළඳපළ විශ්ලේෂණය? ඔබ දන්නවා දැන් ඔබ දරුවනේ අපි කියමු කවුරු හරි රස කැවිලි නිෂ්පාදනය කරන්න යනවා කියලා. එහෙනම් ඒ රස කැවිලි කර්මාන්තයක් තියෙනවා. ඒතර ඒ කර්මාන්තයේ වර්තමාන තත්ත්වයේ විකුණුම් කොහොමද? වර්තමාන ලාභය කොහොමද? ඒකේ තියෙන වර්ධන අනුපාතයන් මොනවද? ඒව ගැන අපි සැලකිලිමත් වෙන්න ඕන. ඒ වගේම කවුද මේ කර්මාන්තය තුල ඉන්න අපේ වෙළඳපළේ ගැනුම්කරුව කවුද? අපේ වෙළඳපළ ප්‍රාදේශීය එකක්ද? ජාතික එකක්ද? ජාත්‍යන්තර වෙළඳපළද? දැන් බොහෝ වෙලාවට ප්‍රාදේශීයව ආරම්භ කරන වෙළඳපළවල් අපිට ජාත්‍යන්තර දක්වාම ගෙන යන්න පුළුවන්. ඊළඟට අපි ඉදිරිපත් කරන නිෂ්පාදිතේ භාණ්ඩය හා සේවාව මොකක්ද? නිෂ්පාදිත මිශ්‍රය. ඒ වගේම අපිට අපේ නිෂ්පාදිතවල ප්‍රයෝජ්‍යතාවය, ඊටා වැදගත් නිෂ්පාදිතවල ප්‍රයෝජ්‍යතාවය අපි පෙන්වන්න ඕනේ. අපේ නිෂ්පාදිතයේ අනිකුත් නිෂ්පාදන වලින් වෙන් කර හඳුනා ගන්න පුළුවන් සුවිශේෂීතා මොනවාද? මෝස්තරය වෙන්න පුළුවන්, ප්‍රමාණය වෙන්න පුළුවන්, වර්ගය වෙන්න පුළුවන්. ඒවා ඊටා වැදගත් වෙනවා. ඒ වගේම ඉලක්ක වෙළඳපළ මේක ඉතා වැදගත්. මොකද අපි කා සඳහාද මේ භාණ්ඩය ඉදිරිපත් කරන්නේ? අපේ ටාගට් මාකට් එක මොකද්ද? ඉලක්ක වෙළඳපළේ තියෙන මූලික ප්‍රවණතා, අපේක්ෂිත වෙනස්කම්, මේ ඉලක්ක වෙළඳපළට අපි ළඟා වෙන්නේ කොහොමද? ඒක ඉතා වැදගත්. මොකද ඉලක්ක වෙළඳපළක් තිබ්බට සාර්ථක වෙන්නේ ඒ වෙළඳපළට අපි ළඟාවන ක්‍රමය අලෙවිකරණ සැලැස්ම අපි ඉදිරිපත් කරන්න ඕනේ. ඒ වගේම තරඟකාරීත්ව විශ්ලේෂණය, තරඟයට සාර්ථකව මුහුණ දෙන්නම් තරඟකාරීත්ව විශ්ලේෂණය ඉතා වැදගත් වෙනවා. පවතින තරඟයේ මොකද්ද? දැනට ඉන්න තරඟකරුවන්ගේ තියෙන ශක්තියින් මොනවද? තරඟයට මුහුණ දෙන්න අපසතු ශක්තියින් දුර්වලතා මොනවද? වෙළඳපළට අපිට පිවිසෙන්න තියෙන බාධා මොනවද? දැන් සමහර වෙලාවට පිරිවැය බාධාවක් වෙන්න පුළුවන්, කාලේ බාධාවක් වෙන්න පුළුවන්, තාක්ෂණයේ බාධාවක් වෙන්න පුළුවන්. ඒ නිසා ඒ ගැන සැලකිලිමත් වෙන්න. ඊළඟට අපේක්ෂිත අලවිය. මේක ඉතා වැදගත්. අපේ ව්‍යාපාරයේ සැලැස්ම තුළ සාර්ථකත්වයේ පෙන්වන්න නම් අපේ ඉලක්ක වෙළඳපළ ප්‍රමාණය, අපේක්ෂිත ගැනුම්කරුව ප්‍රමාණය, ගනුදෙනුකරුවන්ට තියෙන මිලදී ගැනීමේ හැකියාව, ක්‍රය ශක්තිය, ඒ වගේම අපේක්ෂිත වෙළඳපළ වර්ධනය. ඒ තුළ අපිට පුළුවන් අපේක්ෂිත අලවිය පෙන්වන්න. ඒතර මම ඊළඟට දරුවොත් එක්ක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා සරල වශයෙන් අලෙවිකරණ සැලැස්මක් අපි කොහොමද පිළියෙල කරන්නේ. ඒතර මේ අලෙවිකරණ සැලැස්මේ මුලින්ම අපි අලෙවි කිරීමට අපේක්ෂිත නිෂ්පාදිතය පිළිබඳව විස්තර දක්වන්න ඕනේ. දැන් අපි නිෂ්පාදිතයක් සම්බන්ධව තියෙන වර්ග, මෝස්ත්‍ර, ගුණත්ව, ඒ නිෂ්පාදිතයේ තියෙන සුවිශේෂත්වයේ ඉස්සෙල්ලා පෙන්වන්න. ඊළඟට දෙවනුව අපිට පුළුවන් අපේ ඉලක්ක වෙළඳපළ ගැන පැහැදිලි කරන්න. අපේ නිෂ්පාදිතය මොකක්ද? ඒ නිෂ්පාදිත වර්ග සඳහා ඉන්න ඉලක්ක ගනුදෙනුකරුවෝ කවුරුද? ඊළඟට තරඟකාරීත්ව විශ්ලේෂණය. මම අර පෙර කතා කරා වගේ පවතින තරඟය මොකක්ද? තරඟකරුවන්ගේ ශක්තියින් මොනවද? ඔවුන්ගේ දුර්වලතා මොනවද? අපි තරඟයට මුහුණ දෙන්න අපට තියෙන ශක්තියින් සහ අපේ දුර්වලතා. ඊළඟට අලෙවි උපාය මාර්ග අපිට ඉදිරිපත් කරන්න පුළුවන්. තරඟකරුවන්ගේ උපාය මාර්ග, ව්‍යාපාරිකයාගේ නැත්නම් සැලැස්ම ඉදිරිපත් කරන්නාගේ උපාය මාර්ග, නිෂ්පාදිත මිල ස්ථාන ප්‍රවර්ධන වශයෙන්. ඊළඟට විකුණුම් ආදායම්, විකුණුම් පුරෝකථනය. විශේෂයෙන්ම අපිට ඒක කාලයකට, වර්ෂයකට හෝ වර්ෂ දෙකකට 5කට ආදි වශයෙන් සකස් කරන්න පුළුවන්. ඒක ඉතා වැදගත් වෙනවා. අලෙවි වියදම් සහ විකුණුම් ආදායම් පුරෝකථනය කරාම අපිට ලාභ පිළිබඳ යම් පුරෝකථනයක් කරන්න පුළුවන්කම ලැබෙනවා. ඉතින් දරුවනේ මේ ඒකකයේ මේ කොටසින් අපි සාකච්ඡා කරපු කරුණු මම සම්පින්ඩනය කරලා සාරාංශ කරනවා නම් ඔබට පැහැදිලි වුණා අලෙවිකරණ සැලැස්ම කියන්නේ කුමක්ද කියන එක. මේ අලෙවිකරණ සැලැස්මේ තියෙන වැදගත්කම මොකක්ද? අලෙවිකරණ සැලැස්මක අන්තර්ගත කරුණු මොනවාද? සහ ප්‍රායෝගික වශයෙන් ඔබට දැන් පුළුවන්කම තියෙනවා අලෙවිකරණ සැලැස්මක් සකස් කරන්න. හොඳයි. දයාබර දුවේ පුතේ, ඊළඟට අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ ව්‍යාපාර සැලැස්මේ ඉතා වැදගත් කොටසක්. ඒ සැලැස්මේ අන්තර්ගත මූලිකාංග වලින් අපි විධායක සාරාංශය, ව්‍යාපාර විස්තරය, අලෙවිකරණ සැලැස්ම කියන කොටස් මේ වෙන විටත් සාකච්ඡා කළා. ඒ පිළිබඳව ඔබට හොඳ අවබෝධයක් ලැබුණයි කියන එකයි මගේ විශ්වාසය. එතකොට අපි ඊළඟට සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ
අලෙවි කරන සැලැස්මට අනුව මෙහෙයුම් සැලැස්මක් කොහොමද පිළියෙල කරන්න කියන එක. ඒ නිසා නිපුණතා මට්ටම අනුව අලෙවි සැලැස්මට අනුව මෙහෙයුම් සැලැස්ම පිළියෙල කරයි කියන නිපුණතාවය තමයි අපි සාකච්ඡා කරේ. එතකොට දැන් අපි ව්‍යාපාර විස්තරය ව්‍යාපාරයේ අලෙවි කරන සැලැස්ම සකස් කරන් පස්සේ දැන් ඔන්න අපි ව්‍යාපාරයේ මෙහෙයුම් කටයුතු ආරම්භ කරන්න යන්නේ. මෙහෙයුම් කටයුතු ආරම්භ කරන්නට සුදුසු ආකාරයේ මෙහෙයුම් සැලැස්මක් අපි සකස් කරගන්න ඕනේ. මෙහෙයුම් සැලැස්ම සකස් කරනකොට අපට විශේෂයෙන්ම වැදගත් වෙනවා පසුගිය ව්‍යාපාර අධ්‍යයනයේ විශේෂ ඒකකයන් නිපුණතා මට්ටම් වලදී අපි දරුවොත් එක්ක සාකච්ඡා කරලා තියෙනවා දුවේ පුතේ 13 වෙනි නිපුණතා මට්ටම මෙහෙයුම් කළමනාකරණය. මෙහෙයුම් කළමනාකරණය කියන නිපුණතා මට්ටමේදී සමස්ත මෙහෙයුම් ක්‍රියාවලියටම අදාළ කටයුතු අපි සාකච්ඡා කළා. ඒතර දරුවනේ ඔබ ඒ මෙහෙයුම් කළමනාකරන පාඩමෙන් නැත්නම් නිපුණතාවෙන් ලබාගත් දැනුම උපයෝගී කරගන්න පුළුවන් මෙන්න මේ මෙහෙයුම් සැලැස්ම සකස් කරන. ඒ එතනින් ලැබිච්ච පුළුල් දැනුම උපයෝගී කරගෙන අපට පුළුවන්කම තියෙනවා සාර්ථක මෙහෙයුම් සැලැස්මක් සකස් කරන්න. දැන් මෙතනදී ගොඩාක් අවධානය යොමු කරන්නේ මෙහෙයුම් සැලැස්ම සකස් කිරීමේදී අර පෙරගත් න්‍යායාත්මක දැනුම අරගෙන ප්‍රායෝගිකව ඔබට හුරුවක් ලබා දෙන්න මෙහෙයුම් සැලැස්මක් පිළියෙල කරන්නේ කොහොමද කියන එක. එතකොට මේ ඒකකය සාකච්ඡා කරන් පස්සේ අපට දරුවනේ ලබා ගන්න පුළුවන් ඉගෙනුම් පළ වෙන්නේ මෙහෙයුම් සැලැස්ම අර්ථ දක්වයි. මෙහෙයුම් සැලැස්මක් කියන්නේ මොකක්ද කියන එක මනවින් අවබෝධ කරගන්න ඔබට අවස්ථාව ලැබෙනවා. ඒ වගේම දුවේ පුතේ මෙහෙයුම් සැලැස්මක තියෙන වැදගත්කම දැන් ව්‍යාපාර සැලැස්මක මූලිකාංගවල මෙහෙයුම් සැලැස්මට කවර වැදගත්කමක් පවතීද කියන එක අපිට මේ හරහා අවබෝධ කරගන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට මෙහෙයුම් සැලැස්මක අන්තර්ගත කරුණු විස්තර කරා. ඉතා වැදගත්. මොකද මෙහෙයුම් සැලැස්මක් සකස් කරනකොට ඒ මෙහෙයුම් සැලැස්මට ඇතුළත් කරන්න ඕනේ මූලික කරුණු ටික අනිවාර්යයෙන්ම ඇතුළත් වෙන්න ඕනේ. අපි ඉදිරියේදී මේ පිළිබඳ සාකච්ඡා කරනවා. එතකොට මේ දරුවන්ට අපේ දුව පුතාලට මේ පිළිබඳව හොඳ අවබෝධයක් ඒ තුලින් ලබා ගන්න පුළුවන්. ඒ වගේම දෙන ලද තොරතුරු ඇසුරෙන් මෙහෙයුම් සැලැස්මක් පිළියෙල කරනවා. ඒක තමයි අපේ මුඛ්‍ය පරමාර්ථය. දරුවන්ට මෙහෙයුම් සැලැස්මක් සකස් කිරීමේ ප්‍රායෝගික දැනුම ලබා දෙන එක. එතකොට මේ ඒකකයේ අවසානයේදී සාකච්ඡා කරලා ඉවර වෙනකොට අපේ දරුවන්ට මෙහෙයුම් සැලැස්මක් තනිවම සකස් කර ගැනීමේ අවස්ථාව ලැබෙනවා. අනාගතයේදී ඔබ මේ සමාජයට රටට ගියාම ව්‍යාපාර කරන්න, ව්‍යවසායන් කරන්න පෙළඹෙනකොට එතකොට ඔබට නිතැතින්ම හැකියාව ලැබේ හොඳ ව්‍යාපාර සැලැස්මක හොඳ මෙහෙයුම් සැලැස්මක් අන්තර්ගත කරන්නට. එතකොට මේ ඕනෑම නිෂ්පාදනයක් අපි කරන්න ගියාම දරුවනේ නිෂ්පාදනය සඳහා යම්කිසි පිරිවැයක් දරන්න වෙනවා. වියදම් දරන්න වෙනවා. ඒ වියදම් දරනකොට ඒ වියදම් වල එකතුව ඒ සමස්ත වියදම ගණනය කළා ඒකක පිරිවැය ගණනය කළා ඒ අනුව අපට දල අදහසක් ලබා ගන්න පුළුවන්කම තියෙනවා මේ ව්‍යාපාරයට කොච්චර වියදමක් යනවද මේ ව්‍යාපාරයෙන් කොච්චර ආදායමක් ලැබෙනවද ඒ අනුව මේ ව්‍යාපාරේ කරලා සාර්ථකත්වයක් තියනවද අසාර්ථකද කියන එක. ඒක කල්තියා අවබෝධ කරගන්න පුළුවන්. මේ වියදම් සම්බන්ධව කතා කරනකොට මම පොඩි උදාහරණයක් ඔබට දක්වලා සාකච්ඡා කරන්න කැමතියි වියදම් සම්බන්ධයෙන් ගත්තාම මේක මේ පාඩමට ප්‍රවේශයක් හැටියට මම ඉදිරිපත් කරන්න සූදානම් වුණේ. දියුල් බීම 100 දෙනෙකුට හදන්න යනවා නම් අපි නිදසුනක් වශයෙන් ගත්තොත් ඒ සඳහා ද්‍රව්‍ය ප්‍රධානම වශයෙන් දියුල් කිලෝග්‍රෑම් 8ක් සඳහා අපිට රුපියල් 520ක් වැය වෙනවා. මේ ඔක්කොම කල්පිත උදාහරණයකින් මම සාකච්ඡා කරන්නේ. සීනි සඳහා රුපියල් 180ක වියදමක් දරන්න වෙනවා. ලුණු සඳහා රුපියල් 60ක වියදමක් දරන්න වෙනවා. අයිස් සඳහා රුපියල් 140ක්. එතකොට රුපියල් 400ක වියදමක් එතන තියෙනවා. ඒ වගේම මේකට වක්‍රාකාරයෙන් විදුලිය වැය වෙනවා.
රුපියල් 60ක්. ඒ වගේම අපි භාවිතයට ගන්න උපකරණ ෂය වෙනවා. ඒවට රුපියල් 40ක වියදමක් යනවා. ඒතර සමස්තයක් හැටියට ගත්තාම මුළු පිරිවැය හැටියට අපිට හඳුන ගන්න පුළුවන් රුපියල් 1000ක්. එතකොට මෙන්න මේ 1000 අපි අර සකස් කරන දියුල් බීම එකක 100න් බෙදලා ගත්තාම අපිට පැහැදිලි වෙනවා එක ඒකකයක් සඳහා රුපියල් 10ක වියදමක් දරන්න සිද්ධ වෙනවා. මම මේක නිකන් ඔබට පෙන්눔 කරන්න උත්සාහ කරේ මේක තමයි අපේ පිරිවැය නැත්නම් වියදම් විස්තරයක් අපි කලින්ම සූදානම් කරගන්න සකස් කරගන්න අවශ්‍යයි මෙහෙයුම් සැලැස්ම තුළ. අපි ඊළඟට මේ මෙහෙයුම් සැලැස්ම දිග හරිමු එකින් එක සාකච්ඡා කරලා බලමු. ඒතර මේ මෙහෙයුම් සැලැස්මක් කියන්නේ මොකක්ද? ඒක ඉස්සෙල්ලා අපි අවබෝධ කරගන්න. විශේෂයෙන්ම කිසියම් නිෂ්පාදිතයක් බිහි කිරීමේදී එම නිෂ්පාදනයට අදාළ ක්‍රියාපටිපාටි, නිෂ්පාදන ප්‍රමාණය, නිෂ්පාදන පිරිවැය, භාවිතා කරන ජාතික හා අන්තර්ජාතික ප්‍රමිති, නිෂ්පාදන යන්ත්‍රෝපකරණ, කර්මාන්තශාලාව ස්ථානගත කිරීම ආදී විස්තර ඇතුළත් කරන කොටසට තමයි අපි කියන්නේ මෙහෙයුම් සැලැස්ම. සරලව දුවේ පුතේ ඔබ කල්පනා කරලා බලන්න අර මෙහෙයුම් කළමනාකරන පාඩමේදී අපි කියවනේ මෙහෙයුම් කළමනාකරන කාර්යයන් ඒ සමස්තයම තමයි මෙතනදී අවධාරණය කරන්නේ. එතකොට මේ මෙහෙයුම් කටයුතු කාර්යක්ෂමව හා සඵලදායී ලෙස කරන්න නම් අපි හොඳ මෙහෙයුම් සැලැස්මක් සකස් කර ගන්න ඕනේ. ඒ සඳහා තමයි අපි මේ උත්සාහ ගන්නෙ. එතකොට මේ මෙහෙයුම් සැලැස්මක් හැදුවාම තියෙන වැදගත්කම මොකද්ද? ඒක අපි වැදගත්කම එකින් එක සාකච්ඡා කරලා බලමු. දැන් මේ ඔබට පේනවා පළවෙනියෙන්ම කතා කරලා තිනවා ඉදිරි මෙහෙයුම් කටයුතු පිළිබඳව කල්තියා අවබෝධයක් ලබා ගත හැකි වීම. තාම වැදගත්. අපි සැලසුම් කරන්නේ අනාගතයට. අපි හෙටටයි සැලසුම් කරන්නේ. එහෙනම් හෙට කළ යුත්තේ කුමක්ද? අද අපිට තීරණය කරන්න පුළුවන් මේ සැලැස්ම තුළ. එනිසා ඉදිරියේදී සිදු කළ යුතු මෙහෙයුම් කටයුතු පිළිබඳව අපට හොඳ අවබෝධයක් මෙහෙයුම් සැලැස්මෙන් ලබා ගන්න පුළුවන්. නිෂ්පාදිතයේ ගුණත්වය ඉහළ නංවාගෙන දැන් ඇත්තටම ක්‍රමානුකූලව සංවිධානාත්මකව මෙහෙයුම් කටයුතු කරාම අපේ නිෂ්පාදිතයේ ගුණත්වය අපිට වැඩි කරගන්න පුළුවන්. අපේ නිෂ්පාදිතයේ ගුණත්වය වර්ධනය කරගන්න පුළුවන්. අපේ ගනුදෙනුකරුවන්ට ගුණාත්මක භාණ්ඩයක් ඉදිරිපත් කරන්න. අලෙවිකරණයේදී අපි බලාපොරොත්තු වෙච්ච ගුණාත්මක භාණ්ඩය සකස් කරන්න අවශ්‍ය මඟ පෙන්වීම අවශ්‍ය ප්‍රතිපාදනය මේ මෙහෙයුම් සැලැස්මෙන් ලබා දෙනවා. ඊළඟට නිෂ්පාදන කාර්යයේදී ඇතිවන අපතේයම් ප්‍රමාදවීම් අවම කරගන්නවා. අපිට පුළුවන් හොඳ මෙහෙයුම් සැලැස්මක් හැදුවොත් නිෂ්පාදනයේදී අපි දන්න ඕනම ආයතනයක නිෂ්පාදනය කරන්න ගියාම සම්පත් නාස්ති වෙනවා. අපතේ යනවා. ප්‍රමාදවීම් අනේක වාරයක් ඇති වෙන්න පුළුවන්. මේවා නැති කරගන්න තියෙන හොඳම උපක්‍රමය තමයි හොඳ මෙහෙයුම් සැලැස්මක් හදන එක. හොඳ මෙහෙයුම් සැලැස්මක් අපි සකස් කරා කියන්නේ අපේ ව්‍යාපාරයේ අපතේ යාම් නැහැ. අපේ ව්‍යාපාරයේ ප්‍රමාදවීම් නැහැ. මේවා අවම කරගන්න අපට මඟ පෙන්වනවා අපි විසින් සකස් කරගන්නා ලද මෙහෙයුම් සැලැස්ම. ඊළඟට දරුවනේ නිෂ්පාදන පිරිවැය අපි මීට කලිනුත් සාකච්ඡා කරා මේකේ ප්‍රධානම කාර්යයක් තමයි මේ පිරිවැය. විශේෂයෙන්ම ඒකක පිරිවැය ඉතා වැදගත් වෙනවා. මොකද ඒකක පිරිවැය අපි දැනගත්තොත් ඒක අපිට ප්‍රයෝජනවත් වෙනවා අපේ නිෂ්පාදන ඒකක ගණන තීරණය කරන්න. ඒකකයක් අපි වෙළඳපොලේ කීයටද විකුණන්නේ? එක ඒකකයකින් අපි කොච්චර ලාභ තීරුවක් තියා ගන්නවද? මේවා නිශ්චය කරන්න නම් අපි මෙහෙයුම් සැලැස්ම සකස් කළා. ඒ මෙහෙයුම් සැලැස්මට අනුව අපිට පුළුවන්කම තියෙන්න ඕනේ නිෂ්පාදන පිරිවැය කල් තබා අවබෝධ කරගන්න. ඒ නිසා මෙන්න මීට අමතරව තවත් වැදගත්කම් තියෙනවා. අපි මෙතනදී ප්‍රධාන වැදගත්කම් 4ක් පිළිබඳව තමයි ඔබ සමග දරුවනේ සාකච්ඡා කරන්න
බලාපොරොත්තු වුණේ. ඊළඟට මේ මෙහෙයුම් සැලැස්මක අන්තර්ගත කරුණු අංග ඉතා වැදගත් වෙනවා. මේ මෙහෙයුම් සැලැස්මක් ප්‍රායෝගිකව සකස් කරන ඔබ ඒ මෙහෙයුම් සැලැස්මට මෙන්න මේ අංග ටික අනිවාර්යෙන්ම එකතු කරන්න ඕනේ. පළමුවෙන්ම ස්ථාවර වත්කම් වල අවශ්‍යතාවය, සේවක අවශ්‍යතාවය, අමුද්‍රව්‍ය අවශ්‍යතාවය, නිෂ්පාදන පොදු කාර්ය පිරිවැය, කර්මාන්තශාලා බිම් සැලැස්ම, අපද්‍රව්‍ය බැහැර කිරීම, සමාජීය හා පාරිසරික බලපෑම්, මුළු නිෂ්පාදන පිරිවැය හා ඒකක පිරිවැය, ව්‍යාපාරය ආරම්භ කිරීමට පෙර මෙහෙයුම් කාර්ය හා වියදම්. දැන් අපි මෙන්න මේ පෙළගස්සපු අංග පිළිබඳව එකින් එක කෙටියෙන් නමුත් සාකච්ඡා කරලා බලමු. දරුවනේ අපි ඉස්සෙල්ලාම මේවා ගැන කතා කරන්නට ඉස්සෙල්ලා මම කැමති ඔබගේ අවධානය යොමු කරන්න නිෂ්පාදන ධාරිතාවය. ප්‍රොඩක්ෂන් කැපැසිටි එක. අපි ඒක ඉතා වැදගත්. මොකද අපි මෙහෙයුම් කළමනාකරණයේදී සාකච්ඡා කරපු ඒ දැනුමත් උපයෝගී කරගෙන අපිට දරුවන්ට මතක ඇති සමච්ඡේදන ලක්ෂ්‍ය වගේ ඒවා උපයෝගී කරගෙන අපට තීරණය කරන්න පුළුවන් නිෂ්පාදන කාල පරිච්ඡේදයකදී මෙම නිෂ්පාදන ක්‍රියාවලිය භාවිතා කරන යෙදවුම් අනුව ලබා ගන්න පුළුවන් උපරිම නිෂ්පාදන ඒකක ඒක තමයි නිෂ්පාදන ධාරිතාවය. අපි වර්ෂයක් සඳහා නම් නිෂ්පාදන සැලැස්ම සකස් කරන්නේ, මෙහෙයුම් සැලැස්ම සකස් කරන්නේ. එහෙනම් ඒ වර්ෂය තුල අපි කොච්චර ඒකක ප්‍රමාණයක් සකස් කරනවාද කියන එක මෙතනදී තීරණය. නිෂ්පාදන ධාරිතාවයේ තීරණය කරන්නේ නැතුව අපිට මෙහෙයුම් සැලැස්ම ඉදිරියට යන්න බෑ. ඒ නිසා මුලින්ම කරන්න ඕනේ අපි හදන ප්‍රමාණය කාල පරිච්ඡේදයට අනුව හදන ප්‍රමාණය තීරණය කරන්න. ඒ හදන ප්‍රමාණයට අනුව තමයි අපි ඉදිරි කටයුතු සැලසුම් කරන්න. ඊළඟට ස්ථාවර වත්කම් අවශ්‍යතාවය. මම මේ කතා කරන්නේ නැවතත් මතක් කරනවා අපේ දරුවන්ට මෙහෙයුම් සැලැස්මක මොනවද අන්තර්ගත වෙන්න ඕනි මූලිකාංග. එතකොට ස්ථාවර වත්කම් අවශ්‍යතාවය. ඕනම ව්‍යාපාරයක් ගොඩ නැගෙන්නේ ස්ථාවර වත්කම් වල. ආරම්භයේදීම අපට ඒව අවශ්‍ය වෙනවා. එහෙනම් අපි මෙහෙයුම් සැලැස්මට ඇතුළත් කරන්න නිෂ්පාදන ක්‍රියාවලියේදී භාවිතා කරන ගොඩනැගිලි, උපකරණ, මෝටර රථ මේ වගේ තව වෙනත් ස්ථාවර වත්කම් තියෙන පුළුවන්. මම මෙතන කීපයක් විතරයි දක්වලා තියෙන්නේ. යන්ත්‍රෝපකරණ වලට අමතරව විවිධ යන්ත්‍රාගාර මේ ස්ථාවර වත්කම් වල විස්තරයක් අපි දක්වන්න. අපිට අවශ්‍ය අපේ අර ධාරිතාවයට අනුව මෙච්චර ගොඩනැගිලි ඕනේ, මෙච්චර යන්ත්‍ර ඕනේ, මෙච්චර මෝටර රථ ඕනේ. ඒ වගේම මේ මත්කම් වලට අදාළ ෂයවීම් ඒවත් ඉතා වැදගත්. මොකද අපිට අර පිරිවැය ගණනය කරනකොට ෂයවීමුත් ඇතුළත් කරන්න එපාය. ඒ නිසා ඒ පිළිබඳ මේකෙදී සාකච්ඡා කරන්න නැත්නම් කරුණු ඉදිරිපත් කරන්න වෙනවා. ඊළඟට දරුවනේ සේවක අවශ්‍යතාව. මෙතනදී අපේ දරුවෝ වැරදි අවබෝධයක් ගන්න හොඳ නෑ. අපි මෙහෙයුම් සැලැස්ම තුල කතා කරන්නේ මේ නිෂ්පාදන කටයුතු සඳහා අවශ්‍ය සේවකයන් පිළිබඳව. මෙම මේ ව්‍යාපාර සැලැස්මේම ඉදිරියට සාකච්ඡා කරනවා මානව සම්පත් සැලැස්මත්. එනිසා එතනදී අපිට සමස්ත ව්‍යාපාරයට අවශ්‍ය මානව සම්පත පිළිබඳ කතා කරයි. මම මෙතනදී කතා කරන්නේ මෙහෙයුම් සැලැස්මක අවශ්‍ය සේවක අවශ්‍යතාවය. එහෙනම් නිෂ්පාදන කටයුතු සඳහා මැදිහත් වන කළමනාකරුවෝ, සේවකයෝ සම්බන්ධ තොරතුරු තමයි මෙතනට අපි ඇතුළත් කරන්න ඕනේ. ඒකෙදි විශේෂයෙන් අපි අවධානය කරන්න ඕනේ අවශ්‍ය කරන සේවක සංඛ්‍යාව, සේවකයන්ගේ ස්වභාවය, ඔවුන් වෙත ගෙවන පාරිශ්‍රමික. මොකද අපිට මේ නිෂ්පාදනය සඳහා යන සේවක පිරිවැය ගණනය කරන්න පුළුවන් ඒ අයට ගෙවන පාරිශ්‍රමිකය මත. ඒක අපි කලින් තීරණය කරන්න ඕන. සේවකයෝ අපේ පිරියත සැලසුම්, අපේ කර්මාන්ත ශාලාවේ නිෂ්පාදන ක්‍රමය අනුව කොච්චර සේවක සංඛ්‍යාවක් අපට අවශ්‍යද?
හැබැයි ඒ අවශ්‍ය වන සේවකයන්ගේ ස්වභාවයත් අපි ඒක මම දක්වන්න ඕනි. මොන කටයුතුවල යන්ත්‍ර ක්‍රියාකරු වෙන්න පුළුවන්, ඊළඟට මේ සුපරීක්ෂකයෝ වෙන්න පුළුවන්. ඒ විදිහට සේවකයන්ගේ ස්වභාවයත් එක්කලා සේවක අවශ්‍යතාවය පිළිබඳව අපි සාකච්ඡා කළ යුතුයි. ඒ සේවක අවශ්‍යතාවය නිශ්චය කරලා ඔවුන්ට ගෙවෙන පාරිශ්‍රමිකය අනුව අපිට පුළුවන් සමස්ත වශයෙන් මෙහෙයුම් කළමනාකරණයේදී එහෙම නැත්නම් මෙහෙයුම් සැලැස්ම තුල සේවක පිරිවැයත් ගණනය කිරීමකුත් මේ සමග සිදු කරන්න. හොඳයි. ඊළඟට දරුවනේ නිෂ්පාදන පොදු කාර්ය පිරිවැය. දැන් නිෂ්පාදන පොදු කාර්ය පිරිවැය අපි සාකච්ඡා කරනවා කම්හල් පොදු කාර්ය පිරිවැය ලෙස. එතකොට නිෂ්පාදන කටයුතු වලට අදාළව දැරීමට සිදුවන නමුත් නිෂ්පාදන ඒකකයකට ඍජුවම වෙන්කර හඳුනාගත නොහැකි පොදුවේ දරන පිරිවැය අපි කියන්නේ නිෂ්පාදන පොදු කාර්ය පිරිවැය. එහෙම නැත්නම් මේ දරුවෝ කියනවා, දරුවෝ දන්නවා කම්හල් පොදු කාර්ය පිරිවැය කියලා. එතකොට මේ තුල තියෙන්නේ වක්‍ර වියදම්, වක්‍ර ද්‍රව්‍ය, වක්‍ර ශ්‍රමය, වක්‍ර වෙනත් වියදම්. එතකොට මෙන්න මේවා අපි එකතු කරලා ගත්තාම අපිට නිෂ්පාදන පොදු කාර්ය පිරිවැය ගණනය කරන්න පුළුවන්. එතකොට මේ නිෂ්පාදන පොදු කාර්ය පිරිවැය අපේ මෙහෙයුම් සැලැස්ම තුළ අන්තර්ගත කිරීම ඉතා වැදගත් වෙනවා. ඒක අපිට මෙහෙයුම් සැලැස්ම හොඳාකාරව අවබෝධ කරගන්නත් පහසුවක් වෙනවා. හොඳයි. ඊළඟට දුවේ පුතේ අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ කර්මාන්තශාලා පිරියත සැලැස්ම. මේක කියනකොටම දරුවන්ගේ මනස දිවෙනවා ඇති. මෙහෙයුම් කළමනාකරන පාඩමේදී අපි සාකච්ඡා කරනවා දුවල පුතාලා එක්ක පිරියත සැලසුම් ලේඅවුට්ස් නේ, මතකයි නේද? නිෂ්පාදිත පිරියත නේද, ස්ථාවර ස්ථානීය පිරියත. ඒ විදිහට අපි පිරියත සැලසුම් 4ක් සාකච්ඡා කරනවා. ඒ ගැනත් පොඩ්ඩක් මතක් කරගන්න. එතකොට ඒ පිරියත සැලැස්ම මොකක්ද කියන එක අපි තීරණය කරනකොටත් සලකන්න ඕන සාධක තියෙනවා. ආයතනයේ නිෂ්පාදන ක්‍රමය, නිෂ්පාදනයේ ස්වභාවය, අපිට තියෙන මූල්‍ය සම්පත් අර ප්‍රධාන පහසුකම් ගැන සලකන්න වෙනවා. ඒවා සලකලා තමයි අපි කර්මාන්තශාලා පිරියත තීරණය කරන්න ඕනේ. නිෂ්පාදනයට භාවිතා කරන යන්ත්‍ර උපකරණ හා සවි කිරීම ස්ථානගත කළ යුතු ආකාරය පිළිබඳව ඉදිරිපත් කරන සැලැස්මට තමයි අපි කියන්නේ කර්මාන්තශාලා පිරියත සැලැස්ම. ඒක ඉතා වැදගත්. අපිට මේක ඕනනම් මේ අපේ මෙහෙයුම් සැලැස්ම තුළ රූප සටහනක් ආකාරයට මෙන්න මේ ආකාරයටයි යන්ත්‍ර ස්ථානගත කරන්න, යන්ත්‍රාගාර මේ ආකාරයට, සහාය සේවා මේ විදියට, උපකරණ, සේවකයෝ, ද්‍රව්‍ය ආදී ස්ථානගත කරන ආකාරයේ දල සටහනක් ආකාරයට කර්මාන්තශාලා පිරියත සැලැස්ම ඉදිරිපත් කරා. එතකොට ඒක අර බාහිර පාර්ශවයන්, ව්‍යාපාර කරේ උනන්දුවක් දක්වන පාර්ශවයන් ආකර්ෂණය කරගන්න විතරක් නෙමෙයි, පිරියත පිළිබඳ හොඳ අවබෝධයක් ලබා ගන්නත් පුළුවන්. හොඳ පිරියතක් හැදුවොත් නිෂ්පාදන ක්‍රියාවලිය මොකද වෙන්නේ? කාර්යක්ෂම වෙනවා. අපතේ යාම් නාස්තිවීම් අඩු කරගන්න පුළුවන්. සේවක ගැටුම් නේද, සේවකයන් අතර ඇතිවෙන අනතුරු ඒවා ඔක්කොම අඩු කරගෙන අපේ සම්පත් වලින් නිසි ප්‍රයෝජන, ඉඩකඩ වලින් නිසි ප්‍රයෝජන ගන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට අපද්‍රව්‍ය බැහැර කර ඉතාම වැදගත් කරුණක්. දැන් වර්තමානයේ අපි දන්නවා මුළු ලෝකෙම සාකච්ඡා කරන දෙයක් තමයි මේ පරිසර දූෂණය සම්බන්ධව. ඒකෙදි ප්‍රධාන චෝදනාව එල්ලෙන්නේ කාටද? ව්‍යාපාරිකයන්ට, ව්‍යවසායකයන්ට. එහෙනම් ව්‍යාපාරිකයා, ව්‍යවසායකයා තමන්ගේ ව්‍යාපාර සැලැස්ම සකස් කරනකොට මුලින්ම අපද්‍රව්‍ය බැහැර කිරීම සම්බන්ධ සැලැස්මක් මෙහෙයුම් සැලැස්මට ඇතුළත් කරා නම් ඒ චෝදනාවෙන් ඔහුට නිදහස් වෙන්න පුළුවන්. නිෂ්පාදන ක්‍රියාවලියේදී ඇතිවෙන අපද්‍රව්‍ය බැහැර කිරීමේ ක්‍රමවේදය මොකක්ද? ඒක බැහැර කරන්න අපි සකස් කරලා තියෙන අපේ වැඩසටහන මොකක්ද? පරිසර හානිය අපි කොහොමද අවම කරන්නේ? මේ සඳහා අපි කොපමණ පිරිවැයක් දරනවද කියන මෙන්න මේ තොරතුරු දත්ත ටික අපි
මෙහෙයුම් සැලැස්මට අන්තර්ගත කරන්න ඕනේ. මේ දරුවෝ දන්නවා කර්මාන්තයක් ව්‍යාපාරයක් පටන් ගන්නකොට විශේෂයෙන්ම කර්මාන්තයක් පටන් ගන්නකොට පරිසර සංරක්ෂණ බලපත්‍රය අද නීත්‍යානුකූලව අනිවාර්ය කරලා තිනවා. පරිසර පනතට. ඒ නිසා අපිට මේ බලපත්‍රය ගන්නකොට අපද්‍රව්‍ය බැහැර කිරීමේ නිවැරදි ක්‍රමවේදයක් සහිත සැලැස්මක් ඉදිරිපත් කරා නම් අදාළ ආයතනයට අපිට පරිසර සංරක්ෂණ බලපත්‍රයේ පහසුවෙන්ම ගන්න පුළුවන්. ඒ නිසා අපේ මෙහෙයුම් සැලැස්මේ හොඳ අපද්‍රව්‍ය බැහැර කිරීමේ සැලැස්මක් දරුවෝ අපි ඇතුළත් කරන්න ඕනේ. ඒකේ පිරිවැය ඇස්තමේන්තුවත් අපි ඇතුළත් කරන්න අවශ්‍ය කරනවා. ඊළඟට බලන්න මේ ඕනම කර්මාන්තයක තියෙනවා නේද අපි ආර්ථික විද්‍යාවේ සාකච්ඡා කරන බාහිරතා. දැන් විශේෂයෙන්ම මෙතනදී අපි හඳුනා ගන්න ඕනේ ධන බාහිරතා නෙමේ ඍණ බාහිරතා. එහෙම නැත්නම් නිෂ්පාදන ක්‍රියාවලිය නිසා සමාජයට හා පරිසරයට සිදුවන අහිතකර බලපෑම මොකක්ද? අපේ ව්‍යාපාරයෙන් අපේ කර්මාන්තයෙන් සමාජයට සිදුවන අහිතකර බලපෑම අපි අඳුන ගන්න ඕනේ. අඳුනගෙන ඒක අවම කරන්න උපරිම උත්සාහ ගන්න ඕනේ. ඒ ක්‍රියාමාර්ග මොනවාද කියන එක, ඒ සඳහා කොච්චර පිරිවැයක් යනවද කියන එක ඇස්තමේන්තු කරලා අපි මේ මෙහෙයුම් සැලැස්මට ඇතුල් කරන්න ඕනේ. විශේෂම වැදගත්කමක් ඒ තුල තියෙනවා. මම කිව්වා සමාජගත වෙනකොට මේ අපේ ව්‍යාපාර සැලැස්ම ආයෝජකයෝ අතට යනකොට, අපේ ව්‍යාපාර සැලැස්ම රාජ්‍ය ආයතන වලට යනකොට, අපේ ව්‍යාපාර සැලැස්ම මූල්‍ය ආයතන වලට යනකොට මේ සමාජීය පාරිසරික බලපෑම් අවම කිරීමට අපි ගෙන තියෙන ක්‍රියාමාර්ග ඉතා වැදගත් වෙනවා. අපිට මේක පිරිවැය පැත්තෙන් සලකනවා විතරක් නෙමේ සමාජීය වශයෙන් උත් ලොකු වැදගත්කමක් තියෙන කොටසක් තමයි මේ මෙහෙයුම් සැලැස්මේ අපි අන්තර්ගත කරන සමාජීය හා පාරිසරික බලපෑම්. ඊළඟට අපි මුලදී පාඩමට මම ප්‍රවේශයක් ගන්නකොටම දරුවන්ට කිව්වා මුළු නිෂ්පාදන පිරිවැය ඒකක පිරිවැය. මම උදාහරණයක් අරගෙන අර දියුල් වීම සම්බන්ධ උදාහරණයේදී ඉහත සාකච්ඡා කරේ ඒ පිළිබඳවනේ. එතකොට නිශ්චිත කාල පරිච්ඡේදයක් තුල නිපදවීමට බලාපොරොත්තු වන භාණ්ඩ හා සේවා සඳහා දැරීමට සිදුවේ යයි අපේක්ෂිත වියදම්වල එකතුව මුළු නිෂ්පාදන පිරිවැය. මේක ඍජු පිරිවැය හා වක්‍ර පිරිවැය කියලා වර්ග කළ මේ දරුවෝ ගිණුම් කරණයේදී පිරිවැය ගණකාධිකරණයේදී මේවා ඉගෙන ගන්නවා. ඉතින් අපිට හරි පහසුයි මේවා සකස් කරන්න. අපේ විෂයානුබද්ධ දැනුමක් අපිට තියෙනවා. ඒතර මේ මිල නිෂ්පාදන පිරිවැය ඍජු පිරිවැය කියන එක දන්නවා. නිෂ්පාදනයේට ඍජුවම සම්බන්ධ වන ද්‍රව්‍ය තියෙනවා. ශ්‍රමය තියෙනවා. වෙනත් වියදම් තියෙනවා. එතකොට අර අපේ උදාහරණෙදී උල්ලෙහිම ඍජු ද්‍රව්‍ය පිරිවැයට ගැරෙන්නේ නේ. එතකොට මෙන්න මේ පිරිවැය ටික ගණනය කරන්න ඕනේ. ඊළඟට වක්‍ර පියවල. විශේෂයෙන්ම වක්‍ර ද්‍රව්‍ය, වක්‍ර ශ්‍රමය සහ වක්‍ර වෙනත් මේ සමස්තය එකතු කරලා ගත්තාම අපිට මුළු නිෂ්පාදන පිරිවැය පිළිබඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඒ මුළු නිෂ්පාදන පිරිවැය මත අපිට පුළුවන් අර අපි මුලින් තීරණය කරානේ නිෂ්පාදන ධාරිතාවය මතකයි නේද? අපි මුලින්ම තීරණය කරේ නිෂ්පාදන ඒකක ගණන. අන්නේ නිෂ්පාදන ඒක ගණනින් මේ මුළු නිෂ්පාදන පිරිවැය බෙදුවනම් අපිට එනවා ඒකකයකට කොච්චර වේ. ඒක හරි වැදගත්. මම ඉස්සෙල්ලත් කිව්වා ඒකක පිරිවැය හොයාගත්තොත් අපිට ලාභ තීරුවක් කොච්චර තියාගන්නවද? වෙළඳපළේ එහෙනම් මේක කීයටද අපි විකුණන්නේ? දැන් විශේෂයෙන්ම තරඟකාරී විශ්ලේෂණයේදී එහෙම අලෙවිකරණයේදී මම කිව්වේ ඒකයි. මිලෝපාය මාර්ග ගන්න වෙනවා. අපි වෙළඳපළේ අපේ තරඟකරුවන්ට වඩා කීයක් හරි රුපියලක් හරි අඩුව වික්කොත් තමයි අපිට වෙළඳපළක් නිර්මාණය කරගන්න හෝ වෙළඳපළක් පවත්වාගෙන යන්න. ඒ නිසා ඒ වගේ අවස්ථාවලදී මේ ඒකක පිරිවැය කියන එක හරි වැදගත් වෙනවා. ඒකක පිරිවැය හොයාගෙන ඒ අනුව අපිට පුළුවන් මිල උපාය මාර්ග සකස් කරන්න. පේනවද දරුවනේ? මේ එකිනෙකට මේ ව්‍යාපාර සැලැස්මේ අපි සකස් කරන අලෙවිකරණ සැලැස්ම,
මෙහෙයුම් සැලැස්ම ඊළඟට ඉස්සරහට කතා කරන මූල්‍ය සැලැස්ම මානව සම්පත් මේවා එකිනෙකට සම්බන්ධ වෙමින් ගමන් කරන දාමයක් වගේ වැදගත් වෙනවා. ඊළඟට අවසාන වශයෙන් කතා කරනවා ව්‍යාපාර ආරම්භ කිරීමට පෙර මෙහෙයුම් කාර්යයන් හා වියදම්. ඕනම ව්‍යාපාර කටයුතු මේ ව්‍යාපාර එකපාරට මවන්න බෑනේ අපිට. ව්‍යාපාර මවන්න පුළුවන් බෑනි දරුවනි. ව්‍යාපාරයක් ක්‍රමානුකූලව අපි ගොඩනගන්න ඕනේ. ඒකේ තියෙනවා පියවරයක්. එතකොට ඒක සැලසුම් සහගතව කරන්නයි මේ ඔබට අපි උගන්වන්නේ. ඒ සැලසුම් සහගතව කරන ව්‍යාපාර තමයි සාර්ථක වෙලා අනාගතයේදී මහා පරිමාණ ව්‍යාපාර බවට පත් වෙලා ජාතික ජාත්‍යන්තර වශයෙන් කීර්තියට පත් වෙන්නේ. ඒ නිසා ව්‍යාපාරයක් ආරම්භ කරන්න ඉස්සෙල්ලා අපි විවිධ පරීක්ෂණ කටයුතු සිදු කරනවා. ඒවා නිෂ්පාදනාගාර පරීක්ෂණ වෙන්න පුළුවන්, මාකට් රිසර්ච් වගේ වෙළඳපොළ පරීක්ෂණ වෙන්න පුළුවන්. ඒ විවිධ පරීක්ෂණ සම්බන්ධව අපිට විශාල වියදමක් දරන්න වෙනවා. හැබැයි මතක තියාගෙන මේ පරීක්ෂණ සඳහා දරන වියදම් නාස්තියක් හෝ අපතේ යාමක් නෙමෙයි. ඒ පරීක්ෂණ තුලින් තමයි අපිට වඩාත් ගුණාත්මක වඩාත් ගනුදෙනුකරුව ආකර්ෂණය කරගන්න පුළුවන්, තරගයට හොඳට මුහුණ දෙන්න පුළුවන් නිෂ්පාදිතයක් බිහි කරන. ඒ නිසා ඒ සම්බන්ධ වියදම් තියෙනවා. ව්‍යාපාරයක් ලියාපදිංචි කිරීම සඳහා දැරීමට සිදුවන පිරිවැය තියෙනවා. විශේෂයෙන්ම ව්‍යාපාරයක් ලියාපදිංචි කිරීම සඳහා අපිට දරන්න වෙන වියදම් පිරිවැය තියෙනවා. ඊළඟ ප්‍රාග්ධන සම්පාදනය සඳහා දැන් මූල්‍ය ආයතන වලින් ආයෝජන වලින් කොටස් නිකුත් කරලා ණය කරන විවිධ ආකාරයේ මූල්‍ය සම්පාදනය කරන. හැබැයි මේ ප්‍රාග්ධන සම්පාදනයේදී මූලික පිරිවැයක් අපි දරන්නට වෙනවා. ඒ වගේම තමයි අවශ්‍ය වන ජංගම නොවන වත්කම්. ව්‍යාපාරයේ ආරම්භක වත්කම් අවශ්‍යනේ. ආරම්භ කරන්න ජංගම නොවන වත්කම්, ස්ථාවර වත්කම් අවශ්‍යයි. ඒතකොට ඒවා සම්පාදනය කරන්න සමහර වෙලාවට අපි ඒක තීරණය කරන්න පුළුවන්. අපි සින්නක් කර ගන්නවද, එහෙම නැත්නම් කල්බදු ක්‍රමයට ගන්නවද? ඒ සඳහා අපිට යම්කිසි පිරිවැයක් දරන්නට සිද්ධ වෙනවා. මේ විදිහට ව්‍යාපාර ආරම්භ කිරීමට පෙර මෙහෙයුම් කාර්යයන් අපිට දරන්න වෙනවා. මම දරුවන්ට අවසාන වශයෙන් පෙන්වා දෙන්න කැමති අපි කොහොමද නිෂ්පාදන පිරිවැය සැලැස්මක් හදන්නේ කියලා. පිරිවැය සැලැස්මක්, මේ නිෂ්පාදන සැලැස්ම නෙමෙයි, මෙහෙයුම් සැලැස්ම නෙමෙයි. මේ මම ඉදිරිපත් කරන්නේ නිෂ්පාදන පිරිවැය සැලැස්මක් සකස් කරන විදිය. ඒක අපිට වර්ෂයක් සඳහා මේක සකස් කරන්න පුළුවන්. දැන් මේකේ පේනවා දරුවන්ට අපේක්ෂිත ඒකක ප්‍රමාණය මුලින් තීරණය කරන්න ඕනේ. කොච්චර නිෂ්පාදන ධාරිතාවද, ඒ ඒකක ප්‍රමාණයට ඍජු ද්‍රව්‍ය පිරිවැය කොච්චර යනවද, මොනවද ඒ ද්‍රව්‍ය, ඒවැ ප්‍රමාණ කොච්චරද, මිලකොද, ඍජු ශ්‍රම පිරිවැය, ඒක ඊළඟට ඍජු වෙනත් පිරිවැය, මේ ටික ඔක්කොම ඍජු වියදම් නේද? නිෂ්පාදන පිරිවැය සැලැස්මේ ඍජු පිරිවැය. ඊළඟට පොදු කාර්ය පිරිවැය අපි දන්න වක්‍ර ද්‍රව්‍ය, වක්‍ර ශ්‍රමය, වක්‍ර වෙනත්. ඒවත් අපිට පිළිවෙලකට ක්‍රමානුකූලව සටහන් කළ ඒවට යන වියදම් මේම කළා. අවසානයේදී මේ මුළු ඍජු පිරිවැයයි මුළු පොදු කාර්ය පිරිවැය දෙකම එකතු කරාම මුළු නිෂ්පාදන පිරිවැය අපිට එනවා. ඒ මුළු නිෂ්පාදන පිරිවැයට අනුව අවසානයේ අපිට පුළුවන් නිෂ්පාදන ඒකක පිරිවැය ගණනය කරන්න. එතකොට අපිට ඕනනම් මේ ඇස්තමේන්තු කළ ස්ථාරවත්කම් වගේවැදී පිරිවැය මෙතනට එකතු කරන්න පුළුවන්. ෂෙයා කිරීම වගේ ඒවා තියෙනවා නම් ඒවත් එකතු කරන්න පුළුවන්. ඒතර දරුවන්ට පැහැදිලි සරල අවබෝධයක් මම මේ පෙන්눔 කරේ පිළ. මෙන්න මේ ආකාරයට මේ ඒක කොටස සාකච්ඡා කළ වෙනකොට දැන් මගේ දයාබර දරුවන්ට හොඳ දැනුමක් අවබෝධයක් ලැබෙන්නේ ඇති. මෙහෙයුම් සැලැස්ම කියන්නේ මොකක්ද? මෙහෙයුම් සැලැස්මක තියෙන වැදගත්කම මොකක්ද? මෙහෙයුම් සැලැස්මක් අපි සකස් කරනවා නම් ඒකට මූලිකව අන්තර්ගත කරන්න ඕන කරුණු මොනවාද කියන එක. අවසාන වශයෙන් මම බලාපොරොත්තු වෙන්නේ මේ ඒකකය තුලින් මෙතෙක් කතා කරපු සාකච්ඡාවේ අවසානයේ තමයි දරුවනේ ඔබට හැකියාව ලැබෙන්න ඕන. හැකියාව ලැබුණා මෙහෙයුම් සැලැස්මක් පිළියෙල කරන්න. හෙට ලොව දිනන්න යන අපි සාර්ථක ව්‍යවසායකයෝ වෙන්න නම් මේ විදියට සැලසුම් සහගත ව්‍යාපාරිකයෝ වෙන්න නම්, සාර්ථක ව්‍යාපාරයකෙක් බවට පත් වෙන්න නම්, සාර්ථක ව්‍යවසායකයෙක් වෙන්න නම් මෙන්න මේ ආකාරයේ සැලසුම් සහගත
ව්‍යාපාරයකට අපි පිවිසෙන. ඒ සඳහා ඔබට මේ ව්‍යාපාර සැලැස්ම කියන එක මේක උසස් පෙළ විභාගයට විතරක් නෙමේ විභාගයේ ලියලා උත්තර ලියලා ලකුණු ගන්න යම් වැදගත්කමක් තියෙනවා. නමුත් ඊට වඩා එහා ගිය ජාතික වැදගත් වෙන අපේ රටට අද අවශ්‍යයි සාර්ථක ව්‍යාපාරිකයෝ හොඳ විවසායකයෝ අවශ්‍යයි සැලසුම් සහගතව වැඩ කරන මිනිස්සු අවශ්‍ය වෙලා තියෙන කාලයක්. ඒතර මේ සැලසුම් සහගතව වැඩ කරන විවසායකයෙක් ව්‍යාපාරිකයෙක් වෙන්න නම් ඔබට මේ ආකාරයේ ව්‍යාපාර සැලසුම් සහගතව සැලසුමක් අනුව කටයුතු කරන්න පුළුවන්කම මේ ඒකකයේ තුලින් ලැබෙන්න ඇතැයි මම විශ්වාස කරනවා.